දවසක් ඔයගොල්ලෝ හැමදෙනාටම ඔන්න අද channel එකේ පළවෙනිම unbox video එක අරගෙන ආවා. Yamaha channel 12ක powered mixer එක තමයි අද අපි unbox කරන්න යන්නේ. එහෙනම් ඉක්මනටම යමු video එකට. හරි ඔයගොල්ලොන්ට මෙන්න මෙතන වෙන XLR jack එකකුයි TS standard jack එකකුයි තියෙනවා. ඊට පස්සේ මෙතන මේ තියෙන්නේ ඉස්සෙල්ලාම තියෙන්නේ JN එක. මෙතන high කියලා තියෙන්නේ high එහෙම නැත්නම් treble කියන එක. ඊට පස්සේ තියෙන්නේ low කියන්නේ bass කියන එක. මෙතන send off කියන්නේ අපේ තියෙන effect control කරගන්න එක. pan කියන්නේ මෙතනදී balance එක. ඊට පස්සේ මෙතන තියෙන ෆේඩ් එකෙන් තමයි අපි වොලියුම් අඩු වැඩි කරගන්නේ. ඊට පස්සේ මෙතන මේ පීක් කියලා තියෙන එකෙන් තමයි අපි මේකේ ඉන්ඩිකේට් එක කොහොමද channel එකට එන weight එක බලාගන්නේ. හරි ඒ වගේම තමයි මේ channel වලත් අපි sound balance කරගන්නේ. ඊළඟට අපි බලමු මෙන්න මෙතන තියෙන්නේ මොනවද කියලා. මේ තියෙන්නේ main out එකේ තියෙන ෆේඩ් එක main out වෙන වොලියුම් දෙක. ඊට පස්සේ මේ රතු පාට ෆේඩ් එකෙන් කරන්නේ මේකේ තියෙන main effect එක balance කරන එක. මේ send off කියන්නේ ඒ channel වලට අදාළ effect. ඊට පස්සේ මෙතන තියෙනවා repeat කියලා. ඒ ඔක්කොම අපි බලමු කොහොමද මේ වෙන්නේ කියලා. මේ repeat effect එකේ main එකයි send off කියන එකයි සේරම අයි තියෙන්නේ effect කියන පැත්තට. ඊට අමතරව ඔය තියෙන display එකෙත් effect 16ක් තියෙනවා. ඒ effect 16 control කරගන්නේ ඔය display එකෙන්. ඊට පස්සේ මෙතන මේ තියෙනවා switch එක. ඒ switch එකෙන් පුළුවන් අපිට effect සේරම එකපාර cut කරලා දාන්න switch එකෙන්ම. හරි ඊට පස්සේ මෙන්න මෙතන බලා ගන්න පුළුවන් main out එක standard jack දෙකක් තියෙන එකක්. එතන පිටිපස්සේ තියෙන XLR jack දෙකකුත්. ඊට පස්සේ බලා ගන්න පුළුවන් AUX jack දෙකක් තියෙනවා. ඊට පස්සේ මේ record කියන තැන RC jack දෙකක් තියෙන. එකෙන් අපිට sound out එකක් ගන්න පුළුවන්. ඊට පස්සේ මෙන්න මෙතන තියෙනවා USB kit එක. සාමාන්‍ය විදිහට තියෙන USB kit එක. ඊට පස්සේ මෙතන light indicator එක තියෙනවා. ඊට පස්සේ මෙතන equalizer ටික තියෙනවා. මේක මුළු master equalizer එකම තියෙන මෙතන. ඊට පස්සේ headphone වලට out එකක් වෙනවා. මෙතන තියෙනවා headphone jack වලට. ඊට පස්සේ මෙන්න මෙතන phantom කියලා බටන් එකක් ඔයගොල්ලන්ට පේනවා ඇති 48 volt කියලා ගහලා. ඒකෙන් එන්නේ අර ඔයාලා දැකලා ඇති table වල තියෙන mic තියෙනවා. ඒ mic වලට XLR jack එකකින් දුන්නාම අපිට mic එකට බැටරි දාන්න වෙනම supply එකක් දෙන්න ඕනේ නැහැ. මෙතනින්ම phantom line එක ගත්තාට පස්සේ ඒ mic එක ක්‍රියා කරව ගන්න පුළුවන් මේ jack එකෙන්ම. හරි දැන් අපි power supply line එකෙන් supply දීලා බලමු කොහොමද මේක වැඩ කරන්නේ කියලා.
සවුන්ඩ් අවුට් එකක් විදිහට මේ වගේ ස්පීකර් එකක් ගහලා මම සවුන්ඩ් අවුට් එක ගන්නවා. මේ වෙලාවේ සිංගල් টොප් එකකට තමයි මම අවුට් එක දීලා තියෙන්නේ. channel A එකෙන් තමයි මේ වෙලාවේ අවුට් එක ගන්නෙ. හරි දැන් මික්සර් එක ඔන් වෙලා තියෙන්නේ. මෙන්න මෙතන පැන්තම් කියන ස්විච් එක ඔන් වෙලා තියෙන්නේ. අපි ඒක පොඩ්ඩක් ඕෆ් කරගමු. හරි ඉස්සෙල්ලාම අපි මේකේ සවුන්ඩ් චෙක් කරන්න පෙන් එකක් ගහලා USB kit එකෙන් එන ලයින් එකෙන් බලමු කොහොමද මේකේ සවුන්ඩ් කියලා. හරි මෙන්න මෙතන තියෙන UX volume කියන එකෙන් තමයි මේකේ volume එක control කරන්නේ. මෙතන ලයින් එකෙන් තමයි main out එක වෙන්නේ. බලමු අපි සවුන්ඩ් චෙක් කරලා කොහොමද මේකේ සවුන්ඩ් කියලා. මෙතන මම එක බබල් එකක් පාවිච්චි කරලා තියෙන හින්දා එක පැත්තක් මෙතනින් අඩු කරගන්නවා. got it going on. You're on these streets.